මේ අන්තිමේ ඉන්න කාට හරි හොන්ද? අපත දැන්නකෝ අනේ ඉස්සරහා ඉන්න කෙනා. අනේ ඔයා පෙලේ. මම නෙවෙයි ගැහුවේ. රෝමියෝ ගැහුවේ. නැත්තම් මේ අපි එන්න. ඔව් අපි මේ නැත්තම් පිස්සුද රෝමියෝ අපරාධේ බං අර කියලා දෙන්නනේ හිටියේ අපි. පවුල් ඔය පවුල් නෑ නෑ මගේ අර ඉස්සෙල්ලා කියලා ගහන්නේ රෝමියෝ. රෝමියෝ ගෑ රෝමියෝ ගහන්න. උඹ ලයිව් එක ටීවී බං ඔව් ඔව් ටීවී එකට දාලා තියෙන්නේ බං. සිරසට දීලා තියෙන්නේ අපි. අඩ උඹලා ගිල්ඩ් එකේ ඒකෙත් ගැහුවා ඔළුව ලෙෆ්ට් කියලා දාලා තියෙනවා. අම්මෝ ඔයා නම් මාර වැඩ්ඩෙක් ඈ. ඒ වැඩ්ඩෙක් ඇවිල්ලා ලයිව් එකට ඈ. අපුඩකන්. රියාන්. රියාන් යා මචං පට්ට වැඩ්ඩෙක් ඈ. අපේ ගිල්ඩ් එකට ගහලා මචං ඔළුව ලෙෆ්ට් වෙන්න අඩු සුපිරි බං. අඩෝ කෑ ගැහලා ඉන්නවා ගියා. පට්ට. නලා ගියා ගියා. අඩෝ ඇත්තටම අරු නම් අඩෝ මං ජීවිතේ දැකපු සුපිරිම ප්‍රෝ මචං උඹ. අම්බෝ. අනේ නිකන් පලයන්න ඔය යන්න කන පැරණි දෙකක් දෙන්න බලපන් උඹට. කොම්බෝටා. දාමත් මැච් එක. අඩෝ ගිල්ඩ් එකට ගන්න එපාද එපා එපා. මට කිල් එකක් ඕන බැරල් එකක් ඕන. ඇලෙක්ස් ඉන්නවා. ඇලෙක්ස් නෙමෙයි ඔයා ඕන මට. යා යා යා. ඔව්වා ඔව්වා ස්පේස් රෙකෝඩ් ලයිව් එකෙන් අරන් තියාගන්න ඕන. බිල්ල මට ටක් ගාලා වෙලා බලන්න කිව්වා. මොකුත් කියන්න බැහැ. බෙල්ලෝ ලයිව් එකේ ගෑණිගේ කට වාපන් කියනවා. Battle Royale. Battle. ටිකක් අමාරුවේ. මොනවද කොහේද වෙන්නේ? ඕක අහන්න මේ අපිටත් බැරිව නා. හැබැයි මේ බිල්ල මේ අර අහු සාත්‍රයටත් කිව්වා නේද මං අර එක රත්තරන් කටක් වෙන කෙල්ලෙක්. ආ ඉතින් වතුරත් ඉර වෙනවා නේ. එක එක හොඳ රත්තරන් කෙල්ලෙක් හම්බ වෙනවා කිව්වා. හරිද? එයාලු ජීවිතය ඕන දෙයකට දෙන්න එකට ඉන්නවා කිව්වා. උඹ බලපු රාත්තරේ නේ. සාත්‍රේ බං. ඔව් ඉන්නවා ඕන දෙයකට. ඕන දෙයකට එයා ඉන්නවා. එයා ඉතින් දන්නේ නෑ. එයා ඉන්නවා මං මැලිලා හරි අර කිල් ටික දාගන්න. ඒකට දැන් මෙතන මේ කිල් ගැන නෙමෙයි කියන්නේ. කිල් ගහන කපලයි කියලා තිබ්බා ඒක හැබැයි. මෙතන මේ කිල් ගැන නෙමෙයි අපි මේ කියන්නේ. කිල් කරන්න එතන. මේ ගේම් එකක් ගැන නෙමෙයි අපි මෙච්චර වෙලා මේ කියාවුවේ. එහෙනම් මට අනේ බොරු කියන්න මේ අප්පා. කොහොමද බං මේ කවුද ඒ ගහපු එක මට කියන්න කොහොමද ඒ උඩට ගැහුවේ කියලා. පිටිපස්සේ අනේ නිකන් අනේ වදින අනේ අනේ ඔළුවට. අනේ අනේ කිල දාපන්. අදින්න ඕනේද? නෑ බං. කාගේද බං ඒ? නළු මෙයා මගේ කිල් එකට ගැහුවේ.